මාව දන්නවා නේද? නැතුව ඉතින් පොඩි කාලේ ඉඳලා ඔයාගේ හොඳ රසිකයෙක්. එහෙනම් වගේ සින්දුව කියනවා. මේක ඇයි මට පිච් එකට සින්දු කියන්න නම් බෑ. කිව්වොත් බල්ලෝ බත් කන්නේ නෑ අයියේ. ඒක කියනවා. ඕනේ මොකද? හරි. මම ඔටෝ, මම ඔටෝ. හරි රසට හදනවා කිරි බටර් චීස් මම ඔටෝ. තාලෙට කියනවා. රසකාරක නැති කෘත්‍රිම වර්ණක තාලෙට නැති කියනවා. අයියේ නැන්දේ මාමේ අක්කේ එන්නකො කන්නට චීස් බටර් බප් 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 දක දකම් බකං ගං බං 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 රසට රසක් නැත මෙහෙම රසක් නැත ඔටෝ අයියාගේ බටර් වගේ කාලා බලන්න. ඇයි ඇයි එහෙම ගහන්නේ සත්තුන්ට? සින්දුව කිව්වා හරි නෑ. හරි නැත්තම් නවත්තන්න කිව්වා නම් ඉවරනේ. You make me.